දහම් සොන නම් රජව ඉපිදී මහත් හිමයේ වල් වැඩි දහම් දැනීමැයි කියා රකුසෙක් ඇවිත් පෙර ඉදිරියේ ඉඳී දහම් දෙසනා අතරතුරදී පැනපුවයි මුඛ තුල වැදී දහම් බලයෙන් බඩවැලේ වන් දෝෂ දුරු වෙයි මුල් සිඳී වඳුරු 500 පිරිවරාගෙන ගොසින් බරණැස පුරෙන් නෙතරට තිඹිලි ඵල රස කණ්ඨ සදලා මధు සදාලා නුවර වටකොට නපුරු සුළඟින් නුවර පෙරළිය 500ක් ගලවමින් එම විට නපුරු වදුරු දෝසා තුර උකුල කලවා දෝෂ දුරු කොට පෙරත් බෝසත් සිංහ රජ වී මහත් හිමයක ඇසුරුනේ මහත් බුදු බව නිසා නෙත් දෙක ගලවමින් දුනි සතුසෙනේ සුගත් පෙරුමන් පුරා ගෞතම නමින් අපි මුනි බුදුනේ දෙදෙන දෙකයේ පැමිණි පිරිපැත මුනිදු බලයෙන් හරිමිනේ ගණ්ඩ බුදු බවලමින් සීලය සිතාගෙන සිත යටින් දෙවුරද කණ්ඨයක මස් ඕන කියමින් ගිනි කඳන් මැව්වාය සක් රජ ගණ්ඩ බුදු බව කතාගෙන ගිනි මැදට පැන සුදුන් සාරජ කෙණ්ඩ දෙකයේ පැමිණි පිරිපැත.